ஐபு அண்ட ஜனை தகே விரிது சுரால் ஐபாண்ட சுபெங்கதுனி ஐபாண்ட ஓங் சுபெங்கதுனி நவவத்தக் ஆவா ஹேவை மேக்கிங் ගහන්නේ කාටද වදින්නේ කාටද හොඳ වෙන්නේ කාටද කියලා අපිට නම් තේරෙන්නේ නැහැ. උන් අහන්නකෝ. අලුත් කලාවක් හොයාගත්තා දැන් දියුණු කරන්නට රටබං. නිකන් ඉන්න එපා හැම දෙනාම දැන් ගෙවා පල්ලකෝ බදුබං. නිකං ඉන්න එපා හැම දෙනාම දැන් ගෙවා පල්ලකෝ බදුබං. ලාබයි අතදි කැරල බදු ගෙවන්න කට්ටියම. 2025 පොසත් වෙන්නට 2025 පොසත් වෙන්නට ඕනකමක් තියෙනවනම් හංගන්නේ ඇයි තමන්ගේ දේපල ගානට ගෙවපන් බදු දැන්. හංගන්නේ ඇයි තමන්ගේ දේපල ගානට ගෙවපන් බදු දැන්. අංගගෙන ඉන්න බා බදු ගෙවන්න ඕනේ නැත්තං අල්ලනවා හරිද? යහමින් ගානක් හම්බ කරනවා යහමින් ගානක් හම්බ කරනවා බලා ඉඳින්නට බැරි නම් බලන් ඉන්නපා දීපං ඔත්තුව ෆයිල් හදන්නේ අපි බං. බලන් ඉන්නපා දීපං ඔත්තුව ෆයිල් හදන්නේ අපි බං. දෙන්න ඔත්තුව බදු ගෙවන්න නැත්තං සෙනිකව ගහනවා බදු සෙනිකව ගහනවා දඩ. පෙන්ස්කාර් ප්‍රාඩෝගෙන් වනවා පෙන්ස්කාර් ප්‍රාඩෝගෙන් වනවා බද්දෙන් පැනලා යනවා විල්බැරැක්කෙටයි බයිසිකලේටයි ගහපං මැරෙන්න බදුබං. විල්බැරැක්කෙටයි බයිසිකලේටයි ගහපං මැරෙන්න බදුබං. ඒවගේ වුවට තමයි සැරට ගහන්නවනේ බදු ලොකු ලොකේ වටරන් ඕන්නෑ. ඇමතිල්ල ටික රට සවාරි යනවා ඇමතිල්ල ටික රට සවාරි යනවා සැපවාහන ගෙන්වයි දැන් ඒ වට ගෙවන්න සල්ලි හොයන්නේ මේ ගහන නව බද්දෙන්. ඒ වට ගෙවන්න සල්ලි හොයන්නේ මේ ගහන නව බද්දෙන්. ඒ වට ගෙවන්න සල්ලි හොයන්නේ මේ ගහන නව බද්දෙන්. ඕම් බලන්න සුපෙන් අදනී ඇරිය නේද?